ඉංග්‍රීසි භාෂාවේ පාඩමක් විදිහට උගන්වන්න බැරි. නමුත් ඉංග්‍රීසි ඉගෙන ගන්නා හෝ ඉංග්‍රීසි භාවිතා කරන සිසුවෙකු හෝ යමෙකු විසින් අනිවාර්යයෙන්ම දැනගත යුතුම වචන දෙක නිවැරදි භාවිතයන් කොහොමද භාවිතා වෙන්නේ කියලා පොඩි පැහැදිලි කිරීමක් කරන්නයි අපි මේ සූදානම් වෙන්නේ. ඒ වචන දෙක තමයි few සහ little කියන වචන දෙක. එතකොට මේ few කියන වචනේත් little කියන වචනේත් සිංහල තේරුම අපි ගත්තොත් ඒ දෙකේම තේරුම ටිකක් කියලා තේරුම. ටිකක් කියන තේරුම. එතකොට ටිකක් කියලා කියන්නේ මේ වචන දෙකක් තියෙනවා නම් වචන දෙකේ වෙනසක් තියෙනවද? ඔව් තියෙනවා. few කියන වචනේ ගන්නේ ගණන් කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා කියලා කියන්නේ. little කියන වචනේ ගන්නේ ගණන් කරන්න බැරි දේවල් ටිකක් තියෙනවා කියලා කියන්නේ. එතකොට ඔන්න ඕකයි ওই වචන දෙක අතර වෙනස. නමුත් ওই වචන දෙක අතර වෙනස ওই විදිහට කියා දෙන්න මම වීඩියෝවක් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඔය වචන දෙක ඉස්සරහින් අපි දැම්මොත් කියන ආටිකල් එක කියන අව්‍ය පදය එතරම් වෙනසක් තියෙනවා. දැම්මොත් එක තේරුමක්, නැදැම්මොත් එක තේරුමක්. අන්න ඒ තේරුම පිළිබඳ කියා දෙන්න තමයි මම මේ වීඩියෝවෙන් මේ උත්සාහ කරන්නේ. ඉතින් ඒක මෙන්න මෙහෙම මං කිව්වොත් ඔයාලට තේරෙන්නේ නැහැ. බලන්න ඒ තේරෙනවද කියලා. few කියන වචනේ ඉස්සරහින් දැම්මොත් few කියලා කිව්වොත් ඒකේ තේරුම ටිකක් තියෙනවා කියන එක. ඔය few කියන වචනේ ඉස්සරහින් නොදැම්මොත් ඒකේ තේරුම ටිකක්වත් නැහැ කියන එක. එතකොට ටිකක්වත් නැහැ කියලා කියන්නේ නැත්තටම නෑ නම් නෙමෙයි. right. ඔය මොකද්ද ඒ කිව්ව දේ තේරුම? ටිකක් තියෙනවලු ටිකක් නැහැලු නැත්තටම නැහැලු. right. මෙන්න මේ උදාහරණය ගත්තොත් ඔයගොල්ලන්ට පැහැදිලි වෙවි මොකද්ද මම මේ කියා දෙන දේ කියලා. ඔයාලා මෙන්න මෙහෙම හිතන්න. ජනාධිපතිවරණ සමයක ජනාධිපතිවරයෙක් ඔයගොල්ලන්ගේ නගරයට පැමිණෙනවා. සාමාන්‍යයෙන් ජනාධිපතිවරයෙක් ඔයගොල්ලන්ගේ නගරයට පැමිණෙනකොට ඒ ජනාධිපතිතුමා බලාපොරොත්තු වෙනවා අඩුම ගානේ සෙනග 10000ක් එම ස්ථානයට පැමිණෙයි කියලා. බලාපොරොත්තු වෙච්ච මේ මීටින් එකට ඇවිල්ලා තියෙන්නේ ඔයාලා හිතන්න සෙනග 3000ක් විතර. ඉතින් ජනාධිපතිවරයා කෝල් කරලා අහනකොට දැන් සෙනග කොහොමද ඉන්නේ කියලා එයා කියනවා සෙනග ටිකක් ඉන්නවා කියලා. ඒතකොට සෙනග ටිකක් ඉන්නවා කියලා කියන්නේ 10000ක් බලාපොරොත්තු වෙච්ච මේ රැස්වීමේ 3000ක් විතර ඉන්නවා. ඒතර එයා කියන්නේ there are a few people in the meeting කියලා. ඒතකොට ඒකේ තේරුම ටිකක් ඉන්නවා. ටිකක් ඉන්නවා කියලා කියන්නේ වැඩේ යන්තම් ෂේප් කරගන්න පුළුවන්. there are a few people. ඔයාලා හිතන්න මෙන්න මෙහෙම මේ ජනාධිපතිවරණ රැස්වීම ඕගනයිස් කරාම මේ ජනාධිපතිවරණ රැස්වීම බලන්න වෙනුවට ඇවිල්ලා තියෙන අර ස්ටේජ් එක ගහන්න ආපු මිනිස්සු 6 දෙනයි. එහා පුටු ටික බාන්න ආපු මිනිස්සු 4 දෙනයි. ඒ වාහන දෙක එලවගෙන ආපු මිනිස්සු දෙන්නයි. දේශපාලන උනහදිච්ච තවත් ගෑනු 3 දෙනෙකුයි. ඔන්න ඔය ටික තමයි දැන්ට මේ රැස්වීමේ ඉන්නේ. සෙනග ඔක්කොම බැලුවොත් සෙනග 15ක් විතරයි. එතකොට 10000ක් බලාපොරොත්තු වෙච්ච රැස්වීමේ ඉන්නේ සෙනග 15යි නම් එතකොට අර සම්බන්ධීකරන කරන කෙනා වෙලා අහනවා කොහොමද දැන් සෙනග කියලා. එතකොට එයා කියන්නේ ටිකක්වත් නැහැ කියලා. ටිකක්වත් නැහැ කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ there are few people in the meeting කියලා. රැස්වීමේ සෙනග ටිකක්වත් නැහැ. එතකොට ටිකක්වත් නැහැ කියන තේරුම ගත්තට කිව්වට ටිකක්වත් එක්කෙන් නැත්තරම නැද්ද? මොකද නැත්තේ? අර ඉන්නවනේ අර හට් එක ගහන්න ආව මිනිස්සු පුටු ටික ගෙනාව මිනිස්සු අර උණ හැදුණු දේශපාලන උණ හැදුණු ගෑනු දෙන්න. අන්න ඒ වගේ ඒ දෙතුන් දෙනෙක් ඉන්නවා. නමුත් මේක රැස්වීම ජනාධිපතිවරණයක ඇවිල්ලා බහැලා රැස්වීමක් කරන්න තරම් කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ. ඒ කියන්නේ වැඩේ කිසිසේත්ම කරගෙන යන්න බෑ. එහෙනම් මතක තියාගන්න අර 10000ක් බලාපොරොත්තු වෙච්ච රැස්වීමේ 3000කින් වැඩේ කරගන්න ෂේප් කරගන්න පුළුවන් අවස්ථාවක ටිකක් තියෙනවා හෝ ටිකක් ඉන්නවා කියලා කියන්න ගත්තේ there are a few people. එතකොට මේක ටිකක්වත් නැහැ කියලා කියන්න ගත්තේ there are few people. there are a few people කියන එකේ තේරුම සෙනග ටිකක් ඉන්නවා. there are few people කියන එකේ තේරුම සෙනග ටිකක්වත් නැහැ. සෙනග ටිකක්වත් නැහැ කියලා කියන්නේ ඇත්තරම සෙනග නැත්තටම නෑ එහෙම නෙමෙයි. ඉතින් little කියන එකෙත් ওই තේරුමම තියෙනවා. මම මේ little කියන එකත් විස්තර කරන්නම් මේම උදාහරණයකින්. ඔයාලා හිතන්න ඔයගොල්ලන්ට ගන්න ඕනේ කාර් එකක්. ඉතින් මේ කාර් එක ගන්න ඔයගොල්ලන්ට අවශ්‍යයි ලක්ෂ 50ක මුදලක්. ඔයාගේ ළඟ තියෙනවා ලක්ෂ 20ක මුදලක්. ඉතින් මේ ලක්ෂ 20 මුදල කොහොම හරි ෂේප් කරගෙන ෆිනෑන්ස් එකක් දාලා හරි අපිට කාර් එකක් ගන්න පුළුවන්. ඉතින්
ඒ වෙලාවේ කොහොම හරි මේ වැඩේ ඉටු කරගන්න පුළුවන්. එතකොට මෙයා කියන්නේ මා ළඟ සල්ලි ටිකක් තියෙනවා කියලා ලක්ෂ 20 50 අවශ්‍ය දෙයට ලක්ෂ 20ක් අතේ තියාන සල්ලි ටිකක් තියෙනවා කියලා කියන්නේ I have a little money කියලා. I have a little money කියලා. එතකොට ඔයා හිතන්න ලක්ෂ 50ක කාර් එකක් ගන්න යන මේ මිනිස්යාගේ පර්ස් එකේ තියෙන රුපියල් 50යි. එතකොට මේ මිනිස්යාට තියෙනවා සල්ලි ටිකක් මේ වැඩේට නෑ. එතකොට මෙයා කියන්න ඕනේ මට සල්ලි ටිකක්වත් නෑ කියලා. I have little money කියලා කියනවා. I have little money. එතකොට දැම්මේ නෑ. මට ටිකක් තියෙනවා කියලා කියද්දි I have a little money කියලා කිව්වා. මට සල්ලි ටිකක්වත් නැහැ කියලා කියද්දි I have little money කියලා දැම්මේ නෑ. හැබැයි ඉතින් සල්ලි ටිකක්වත් නැහැ කියන එකේ තේරුම සල්ලි නැත්තටම නැහැ නෙමෙයි. අර රුපියල් 50 පර්ස් එකේ තියෙනවනේ. ඔන්න තේරුණාද ඔයගොල්ලන්ට වෙනස? ඒ වැඩේට සරිලන ප්‍රමාණයේ ටිකක් තියෙනවා නම් few සහ little කියන වචන ඉස්සරහින් දානවා. ඒ වැඩේට සරිලන ප්‍රමාණවත් තරම් ටිකක් නොමැති නම් ඒ ඉස්සරහින් දාන්නේ නැහැ. ඔන්න ඕක තමයි දාන හා නොදාන වෙනස. few සහ little කියන වචන දෙක ඉස්සරහින්. right. මගේ මේ වීඩියෝ channel එක YouTube channel එක මම මෑතකදී ආරම්භ කරේ. ඉතින් මෑතකදී ආරම්භ කරපු නිසා මට subscribersලා ගොඩක් සහ viewers ගොඩක් නැහැ. ඕගොල්ලෝ පුළුවන් නම් මේක subscribe කරන්න. ඒ වගේම මම දිනපතාම වීඩියෝ එකකින් අප්ලෝඩ් කරනවා. ඒ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවම ඉස්සෙනින් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙන්න මගේ මේකට පිටිපස්සෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා යන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් පුංචි ඉල්ලීමක් කරනවා.